මේ ආගමික සහ ස්පිරිචුවල් වෙච්ච නත්තල මාකටින් වලට ඇවිල්ලා තියෙනවා. සැන්ටා ක්ලෝස් දැක්ක ගමන් හිතන්නේ සමහර විට මේ කම්පැනියේ ඇම්බැසඩර් කෙනෙක්ද කියලා සේරම කන්සියුමරිසම් වෙලා තියෙන මොනවා හරි දෙයක් ගන්න එක තමයි සමරනවා කියන්නේ. ඉතින් මේක අපිට නරකයි කියන්න බෑ මොකද මේක මත ජීවිතය රැඳුණු කොටසක් ඉන්නවා. A lot of people in the world get things only during this time. මේ කල්චර් එකට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? ආදරයද? අපි මේ කතා කරන කෝ valuesද? Christmas has become something to show of icon, a passion to the people to show off their status. Jesus didn't want this. He focused on spirituality. නත්තල් කියන්නේ නත්තල් ස්පිරිට් එක තියෙනවා. අපි කියනවා ක්‍රිස්මස් ස්පිරිට් කියලා. ඒක අපි හැමෝගෙම තියෙනවා. ආගමක් අදාළ නැහැ, ජාතියක් අදාළ නැහැ. Christmas is always about lending the hand to the needy people. Just imagine how many animals are slaughtered just because of Christmas. And these animals being commercialized. Eventually, when December arrives, we get this festive feeling. නත්තල කිව්වම යම් කිසි කෙනෙකුට සතුටක් දැනෙනවනේ. Just because you have a roasted turkey on your table, that doesn't mean that you are a follower of God. ගොඩක් දෙනා මේ දේවල් වල අර්ථය නොදැන තමයි භාවිත කරන්නේ. වර්තමාන කාලේ මේ වෙළඳකරණය එන්නේ හරි විදියටද? Ayubowan. Welcome back to Charana TV's Seethala Eethala, Sri Lanka's #1 show of the youth. Charana TV ඔබේ ආලින්තයට ගෙනෙන සීතල ඊතල වැඩසටහන. As usual, we have 6 speakers for an interesting topic. Let's have a look at who has assembled here with us today. සැන්ඩ්‍රා මේ අවුරුද්දේ මාස ටික ඉවර වීගෙන ඇවිල්ලා කොහොමද දෙසැම්බර් වෙනවා කියන්නේ කොහොමත් වෙනස්ම පරිසරයක්නේ පරිසරය වෙනස් වෙලා පොඩි සීතල ගතියක් දැනෙනවා. අනිවාර්යෙන් අපිත් වෙනස් වෙලා අදහස් නිකන් අර අලුත් අවුරුද්දට ලෑස්ති වෙන ගමන් ඔක්කොම වෙනස් වෙන වෙලාවක අද සීතල ඊතල වැඩසටහනත් අපි හිතුවා වෙනස් විදිහේ මාතෘකාවක් ගැන ටිකක් වෙනස් විදිහට කතා කරන්න. හැබැයි මං හිතන්නේ මේ අපි බලන අයට තේරෙනවා ඇතිනේ අපි මොකක් ගැනද කතා කරන්න ලෑස්ති වෙන්නේ කියලා. මං හිතනවා ඇති. මොකද මම පුංචි කතාවකින් පටන් ගත්තොත් මම පොඩි කාලේ දැන් අපි O level කාලේ ඉවර වෙලා මම දැන් හිතනවා ෆෝන් එකක් ගන්න. දැන් කිසිම දැන් ගණන් වැඩි මේ ෆෝන් බලද්දි දැන් දෙසැම්බර් මාසේ ලඟ වෙනකොට දැන් තියෙනවා මම දකින්න මෙසේජ් එකක් 20% off කියලා. ඇයි හේතුව ක්‍රිස්මස්. නත්තල් වලට ලොකු ඔෆර් එකක් හම්බෙලා මම ඊට පස්සේ ගත්තා මගේ පළවෙනි ස්මාර්ට්ෆෝන් එක. ගත්තේ නැහැ මට අරන් දුන්නා. ඊට පස්සේ කොහොමත් මම ගත්තා. ඉතින් මේ වගේ නත්තල් කියන දේ මම ඇත්තටම පොඩි කාලේම සමරන්න කැමති දෙයක්. මං වගේ නෙමෙයි. මං හිතන්නේ අපි විතරනේ පොඩි ළමයි හැමෝම තරුණයෝත් විශේෂයෙන් අනිවාර්යයෙන්ම. මොකද නත්තලට හරි කැමති. අපි හැමෝම කැමති. ඉතින් ඇයි මේ කැමති? අනිත් එක මේ කැමැත්තෙන් විතරක් නෙමෙයි අපි පොඩ්ඩක් එතන තියෙන පොඩි ඔෆර්ස් එනවා පොඩි බිස්නස් ෆීලිං එකකුත් තියෙනවා. මේක ගැන පොඩි අමුතු ඩිස්කෂන් එකකට තමයි අපි යන්නේ දෙරන්නේ. විශේෂයෙන් සැන්ඩ්‍රා මේ අපි දකින ටීවී එකේ දකින ඇඩ්වර්ටයිස්මන්ට් වෙනස් වෙනවා ටීවී එකේ යන ප්‍රෝග්‍රෑම් වෙනස් වෙනවා. එතනින් එහාට ගිහිල්ලා අපි එළියට ගිහින් බැලුවම කඩවල් පාරවල් මේ හැමදේම තියෙන අර ලුක් එක ෆීල් එක වෙනස් වෙනවානේ සම්පූර්ණයෙන්. අන්න ඒ නිසා අද අපි හිතුවා සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න මේ අලෙවි කරන සංස්කෘතිය මොන විදිහටද නත්තලත් එක්ක සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් ඒ දේ කතා කරන්න අපි ලේසි පාසු දෙයක් නෙමෙයි. මොකද නත්තල කියන්නේ මේ කමර්ෂල් නැත්නම් මේ බිස්නස් සයිඩ් එකෙන් විතරක් තියෙන එකක්ද නැත්නම් ඇත්තටම අපේ නත්තලේ තියෙන ගැඹුරු හේතුව අපි දැනගෙනද මේ සමරන්නේ. ඉතින් මේ දේවල් ගැනත් කතා කරන්න අපි කැමති අපේ පළවෙනි කතිකයට ආරාධනා කරන්න සවීන් එදිරිසිංහ. මේ සීතල නත්තල් සමේ සීතල ඊතල වෙතින් අපි ඔබලට ගේනවා තෑගි. මොනවද මේ තෑගි? අදහස්. අලුත්ම අදහසක් අපි මේ නත්තලට ගෙනල්ලා තියෙනවා.
මේක අදහස අලුත් වෙන්නත් පුළුවන් පරණ වෙන්නත් පුළුවන් ඒ වුණාට මේ නත්තල් සැමරුමත් එක්කම පිටිපස්සට යන ඒ කියන්නේ අතීතයට යන දෙයක් තමයි අපි කතා කරන්නේ. මොකද්ද මාකටිං කල්චර්. දැන් මේ නත්තල කියන්නේ මොකද්ද? දෙසැම්බර් 25 අපි කවුරුත් දන්න පරිදි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උපත සිදු වෙනවා. මේ උපතට එනවා රජවරුන් 3 දෙනෙක්. මේක මිත්‍යා කතාවක් මේක ආගමේන කතාවක්. ඒ එන්නේ තෑගිත් අරගෙන. එතකොට මේ නත්තල මුල සිටම එකිනෙකා අතර සහයෝගයෙන් සහ සතුටින් තෑගි හෝමාරු කරන සමයක් විදියට කාලයක් විදියට පත් වෙලා ඉවරයි. ඒකත් එක්කම මේ ඇමරිකනයිසේෂන් ඒ කියන්නේ ඇමරිකානුකරණය වෙනවා මේ නත්තල. ඇමරිකාව අපි හැමෝම දන්නවා ගොඩක් අපි කොහොමද ඒකට කියන්නේ මහා පරිභෝජනවාදය හරියට අනුගමනය කරන රටක්. කන්සියුමරිසම් කියන්නේ ඇමරිකන් මිනිස්සු සහ ගොඩක් යුරෝප රටවලුත් ඊට පස්සේ ඒක ආසියානු රටවල් අප්‍රිකානු රටවලට එනවා. ගොඩක් තෑගි ගන්න එහෙම නැත්නම් වියදම් කරලා මැටීරියල් දේවල් ගන්න හරි ආස කරනවා. ඒක වෙන්නේ ආර්ථික වර්ධනය වීමත් එක්ක. දැන් මේකත් එක්ක මේ නත්තලත් බැඳෙනවා. මොකද නත්තල කියන්නේ දෙසැම්බර් මාසයේ තියෙන ලොකුම උත්සවය. ඒක ආගමක් නෑ. ඒ කියන්නේ නත්තල් ඉස්සර ආගමික කර්තව්‍යයක් වුණාට දැන් ඒක සියලුම ආගම් වලින් කරනවා. අනික ඒක සෙකියුලර් හොලිඩේ එක. ඒක හැමෝම දැන් නත්තල කිව්වම මේ ආසියාවින් අපිට මේ ලංකාවේ ශ්‍රී ලංකාවින් අපිටත් ඒක දැනෙනවා. ඒක එතනින් එහාට ගියාම අප්‍රිකානු රටවල් වල ඉන්න මිනිස්සුන්ට පවා දැනෙනවා. මේක ආගමක් තොරව දැන් යන දෙයක් තමයි නත්තල කියන්නේ. මේ නත්තලත් එක්ක මාකටිං කල්චර් එක ඇති වෙන්නේ ප්‍රධානම වශයෙන් එක කම්පැනි එකක් තියෙනවා. ඒ කම්පැනි එක යාළගේ ඇඩ්ස් වලට ගේනවා මේ සැන්ටා කියලා චරිතයක්. ඒ සැන්ටා ක්ලෝස් කියන චරිතය ඊට පස්සේ 1931 පස්සේ මේ ඇඩ්වර්ටයිසින් වලට ගෙනාවට පස්සේ සැන්ටා ක්ලෝස් තමයි දැන් හැමතැනම පේන්නේ ඉන්නේ. ඒ කම්පැනිය අපේ හැමෝම දන්න කම්පැනියක්. නම කියන්න අවශ්‍ය නැහැ. දන්නවා ඇති. සැන්ටා ක්ලෝස් දැක්ක ගමන් හිතන්නේ සමහර විට මේ කම්පැනියේ ඇම්බැසඩර් කෙනෙක්ද කියලා සැන්ඩ්‍රෝ හිතනවා. ඒ තරම් මේ ආගමික සහ ස්පිරිචුවල් වෙච්ච නත්තල මාකටින් වලට ඇවිල්ලා තියෙනවා. මේක ගොඩක් පාවිච්චි වෙනවා අනිත් පැත්ත ගැනත් අපිට හිතන්න පුළුවන්. මොකද මේ නත්තල් සමය තමයි වැඩිපුරම ආදායම් ලබන්නේ මේ සේල්ස් ලබන්නේ ගොඩක් මේ අපිට කියන්න පුළුවන් කඩවල් ඇඳුම් කරන කඩවල් එහෙම නැත්නම් වෙන දේවල් ගොඩක් මේ සේල්ස් එන්නේ මාකටින් වෙන්නේ ඩිසැම්බර් සීසන් එකේ. එතකොට ඒකේ අනිත් පැත්ත තමයි අපි දැන් කොච්චර මේකට එරෙහි වුණත් සමහරු කියනවා ස්පිරිචුවල් සයිඩ් එක නැති වෙනවා මේ නත්තලේ විතරක් නෙමේ වෙනත් ආගමික උත්සවවලත් මේක වෙනවා. අපිට දකින්න ලැබෙනවා මේ ආගමික උත්සව සේරම දැන් අර කැපිටලිස්ටික් වෙලා සේරම කන්සියුමරිසම් වෙලා තියෙන්නේ. මොනවා හරි දෙයක් ගන්න එක තමයි සමරනවා කියන්නේ. කඩෙන් මොනවා හරි දෙයක් සල්ලි දීලා ගන්න එක තමයි දැන් සමරනවා කියන්නේ. ඉතින් මේක අපිට නරකයි කියන්න බෑ. මොකද මේක මත ජීවිතය රැඳුණු කොටසක් ඉන්නවා. මේ ඩිසැම්බර් සේල්ස් කරලා විතරක් ජීවත් වෙන මිනිස්සු කොට්ටාශයක් ඉන්නවා. ඒ මිනිස්සු කන්නේ දෙසැම්බර් වල හම්බෙන සල්ලි වලින් මුළු අවුරුද්ද පුරාවටම සැන්ඩ්‍රෝ. ඉරන්නයක් දන්නේ නැති අපි දැන් කතිකයෝ මෙතන කතා කරයි කොච්චරනම් සේල් එකක් වෙනවද කියලා. මේ පැන්ඩමික් සීසන් එකේ වුණත් මේ කොරෝනාව ඇවිල්ලා තියෙන කාලේ වුණත් අපිට මතකයි අප්‍රේල් නිවාඩුවට අවුරුදු කියලා ගියා. දැන් නත්තල් සමයටත් ඒ වගේම දැම්ම ඉඳන්ම යනවා. ඒක නුවණට හුරු නෑ විශේෂම කොරෝනා සමයේ. ඒකත් මතක තියාගන්න. දැන් ඒකත් එක්ක අපිට හිතනවා එතකොට දැන් මේක හොඳ දෙයක් වෙන්න නැතිනේ. මොකද මේකෙන් මිනිස්සු ජීවත් වෙනවා. මේකෙන් දරුවෝ කාලා ඇඳලා බීලා ඉන්නවා. පවුල් හොඳට ජීවත් වෙනවා. ඒකත් හිතන්න. ඒ වුණාට ගොඩක්ම කන්සියුමර් පැත්තට යන්න එපා. මොකද නත්තල කියන්නේ යම්කිසි දෙයක් සල්ලි දීලා කඩෙන් ගන්න එකම විතරක් නෙමෙයි. මෙතන ගොඩක් අය කියයි නත්තල් කියන්නේ නත්තල් ස්පිරිට් එක තියෙනවා. අපි කියනවා ක්‍රිස්මස් ස්පිරිට් කියලා. ඒක අපි හැමෝගෙම තියෙනවා. ආගමක් අදාළ නැහැ, ජාතියක් අදාළ නැහැ. නත්තල කිව්වම යම්කිසි නිකාර සතුටක් දැනෙනවනේ. ඒක මේ ඒ කාලේ ඉඳලා අපි යටතිජිතයක් විදිහට හිටියා. ඒ කාලේ ඉඳලම අපිට ආපු දෙයක්. නත්තල් කාලේට යටතිජිත සමයවලදී පොඩ්ඩක් අර අපිව පාලනය කරලා තිබ්බ විදිය පොඩ්ඩක් ලිහිල් කරා. මොකද එයාලත් ඒ නත්තල් කාලේට මිනිස්සුන්ගේ තියෙන අර කූර බව පොඩ්ඩ අඩු වෙන ගතියකුත් තියෙනවා. ඊට පස්සේ ඒක වැඩි වෙන එක සාමාන්‍ය දෙයක්. ඒ වුණාට අර නත්තල කිව්වට පස්සේ වචන පිටිපස්සේ තියෙනවා ලොකු තේරුමක්. ඒක නිසා අපි ඉදිරියට කතා කරමු නත්තලෙන් මාකටිං පැත්ත නැතුව අනිත් පැත්ත ගැනත් කතා කරලා අපි නත්තල සමරන්න බලමු.
Is purchasing really Christmas, or is actually Christmas something else? Savin made us think actually what is the real meaning of Christmas? Is it this commercialized way that we are going about it? Or is that also a part of it as we have come aboard? Or is it something entirely different? Thank you very much, Savin. You showed us something very interesting today. And at the same time, you also showed us how this commercialization of Christmas came about. Because see, Christmas was the color red. He mentioned famous advertisements from famous companies that do occur with this color red, and associated red, blue, green, all of those colors with Christmas, and how that shows actually makes us, and little children also, Hiran, you agree, make us these kids like Christmas, and from that feeling they make sure that they make sales. Which, is it good or is it bad? Is it ethical or not? And where is the real meaning of Christmas? Savin made us realize these questions today. What do you think? සෙන්ඩර් මේ දැන් නත්තල කිව්වම අර සවිනුත් කියපු විදිහට අපිට මතක් වෙන්නේ මේ මිලදී ගැනීමමනේ. භාණ්ඩවල මිල අඩු වෙනවා. නිසා වෙන්න පුළුවන් කුමන හෝ හේතු නිසා අපි නත්තල සමරන්න මේ විශේෂයෙන්ම කරන්නේ බඩු ගන්න එක නේ නත්තල් ගහක් විශේෂයෙන්ම කෑම. ඔව්. ඇත්තටම මේ ඇත්ත නත්තලේ තියෙන්නේ ඒකද? මේ ගොඩාක් භෞතික දේවල් එක්රැස් කරන එකද? එහෙම නැත්නම් හිතේ සතුට, ප්‍රේමය, මේ ආදරය, මේ දේවල් බෙදා හැරීමද කියන එක ඇත්තටම අපි හිතට ගන්න ඕනේ මේ නත්තල සමරන මේ කාලවකවානුව තුළ. අපි තවත් දේවල් කතා කරමු කොහොමද මේ අලෙවි කරන සංස්කෘතිය නත්තලට ඒකාබද්ධ වෙන්නේ කියලා. අපිට ඉන්නවා කලනාතපත්තු මේ ගැන කතා කරන්න. ඇත්තටම නත්තල කියන්නේ අපි කලින් සඳහන් කරා වගේ ආදරය, කරුණාව, සාමය අපි සියලු දෙනාම බෙදා ගන්න කාලයක්. මේ නත්තල් සමයේ ඇත්තටම අපි පොඩි කාලේ කියන්නේ තව අවුරුදු 30කට 40කට 50කට කලින් අපි නත්තල කියලා සැමරුවේ ඇත්තටම gedara සියලුම දෙනා එක තැනකට එකතු වෙලා මේ කාලය පුරාවටම. මොකද මේ සීතල අපේ කියනවා climate changes මේ ඔක්කොම එක ආදරය පිරුණු නිවසක්. ඒ කියන්නේ gedara සියලු දෙනා එකතු වෙලා අපි ආහාර ගන්නවා, සෙල්ලම් කරනවා, මේ වගේ ආදරය, කරුණාව, සාමය පිරිච්ච කාලයක්. හැබැයි කාලෙත් එක්ක මොකද වෙන්නේ? කමර්ෂලයිසේෂන් කියනවා කවුද? සැන්ඩ්‍රෝ කිව්වා වගේ, ඊට පස්සේ සවින් අපිට කලින් කිව්වා වගේ කමර්ෂලයිසේෂන් එනවා මේ නත්තලට. හැම ඉවෙන්ට් එකටම වගේ, අවුරුද්දටම වගේ, වෙසක් එකට වගේ නත්තලට එනවා කමර්ෂලයිසේෂන්. මොකද්ද මේ කමර්ෂලයිසේෂන් කියන්නේ? මෙන්න මෙතෙන්දි කතා කළ යුතුම කාරණය තමයි කමර්ෂලයිසේෂන් කියන එකේදී අපි හිරන්න කිව්වා වගේ අපිට කතා කළ යුතුම දේ තමයි මාකටිං කල්චර්. කමර්ෂලයිස් වෙන්න අපිට කල්චර් එක අනුව මාකටිං කියන වෙළඳකරණය ඉස්සරහට එනවා. මම මෙතන වෙනමම පැත්තක් ගැන කතා කරන්නම්. මාකටිං. ඒ කියන්නේ මේ උත්සව සමයේ මේ අපේ ලංකාව ඇතුළත නැතත් ලෝකයේ ඇතුළත වෙන මාකටිං කන්සෙප්ට්ස්, මාකටිං ට්‍රෙන්ඩ්ස් ගැන. දැන් ඇත්තටම කතා කරොතින් අපි නත්තල් සමයේ ආහාර ගන්නවා. නත්තල් සමයේ අපි අඳිනවා. විවිධ විදියට, ලස්සන විදියට, අපිට කැමති විදියට අපි අඳිනවා. එතකොට මේ අඳින ඇඳුමක් දැන් සැන්ඩ්‍රෝ කලින් කිව්වා ඇඳුම විතරක් නෙමෙයි අනිකුත් නෙවලම් ඇත්තටම. සැන්ඩ්‍රෝ කලින් කිව්වා සැන්ඩ්‍රෝගේ පළවෙනි ෆෝන් එක ගත්තේ නත්තල් කාලේ ඔෆර් එකකින් කියලා. දැන් මේ වගේ විවිධ උපක්‍රම මගින් වෙළඳකරණය එනවා මේ නත්තල් සමයට. එතකොට අපි කල්පනා කළ යුතු දෙයක් තමයි මේ වර්තමාන කාලේ මේ වෙළඳකරණය එන්නේ හරි විදියටද? ඒ කියන්නේ මේ වෙළඳකරණය ඇවිල්ලා තියෙන්නේ අප වෙත ළඟා වෙලා තියෙන්නේ අපේ තියෙන core values අපි නත්තල් සමයේ පාවිච්චි කරන, අපි කතා කරන, අපි මේ විඳින ආදරය, කරුණාව, සාමය පරිස්සම් කරගෙනද මේ කමර්ෂලයිසේෂන් එක නැත්තම් මාකටිං කන්සෙප්ට්ස් එන්නේ. බොහෝ වෙලාවට සැන්ඩ්‍රෝගේ ෆෝන් එක අපි හිතමු එක මට්ටමකට ගත්ත කියලා වට්ටමක් එක්ක ගනිද්දි තව කම්පැනි එකක් එකම ෆෝන් එක විකුණනවා. ඒ කියන්නේ වෙළඳකරණයේ දෙනවා තවත් කන්සෙප්ට් එකකින්. එයා ගෙනා ඊට වැඩි අඩු වට්ටමක් හරි, ඊට වැඩි වැඩි වට්ටමක් හරි, වෙන මොනවා හරි ඔප්ෂන් එකක් එක එයා ඉස්සරහට අරන් එනවා. එතකොට මෙන්න මෙතෙන්දී හුඟක් වෙළඳකරණයේ දෙන අය කම්පැනිස් කරන්නේ මොකද්ද? තමන්ගේ තරඟකරුවාව පහලට දානවා. මේ ෆෝන් එක නම් අම්මෝ හොඳ නැහැ.
මේ ෆෝන් එක quality නෑ. මේක first quality නෙමෙයි. මේක original නෙමෙයි. එතකොට මොකද වෙන්නේ? නෑ. ඇත්තටම ගත්තොත් එයාත් විකුණන්නේ අරයා විකුණන ෆෝන් එකම තමයි. එතකොට මෙතෙන්දි මොකද වෙන්නේ? ethical marketing කියන එක සම්පූර්ණයෙන්ම බෙදහැලනවා. මොකද තමන්ගේ කම්පිටිටර් පහළට දාලා, තමන් කම්පිටිටර් යටට දාලා තමන් උඩට එන්න try කරනවා. මෙතන ඇත්තටම තියෙන්නේ අපි මේ කතා කරන කෝව concepts වල mislead එකක් නේද? මොකද මාකටිං අපි කතා කරන්නේ මාකටිං කල්චර් එකක් ගැන. මේ කල්චර් එකට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? ආදරයද? අපි මේ කතා කරන කෝ වැලියුස්ද? එතකොට මෙතන අපිට කතා කරන්න මං හිතන්නේ ඉදිරියට ගොඩක් දේවල් තියෙයි. අපි මේ කතා කරන්නේ ඇත්තටම නත්තල සමයේ කතා කර යුතු වෙනද කරන්නේ තියෙන්නේ නත්තල සමයේ කතා කර යුතු අපි විඳින ආදරය හා සාමයද? ස්තුතියි. නත්තල ගැන කතා කරද්දී අපි නිකන් සෙන්ඩ්‍රෝ කතා කරන්න ඕනවටද මේ ආදරය, ප්‍රේමය, මේ සතුට ගැන කතා කරන්න කියලා හිතුණා මට කලන කතා කරපු දේවල් වලින් පස්සේ. ඇත්තටම ගොඩක් ස්තුතියි කලන මේ කරුණු අපිත් එක්ක බෙදා හදා ගත්තට. මේ ප්‍රේමය, සතුට, කලාව, ආදරය මේ හැමදේම තියෙන්න ඕනේ නත්තල අද වාණිජකරණය වෙලා, වෙළඳකරණය වෙලා. commercial advertisement marketing මේ දේවල් එක්ක නේද මේ නත්තල කියන දේ අපිට සමීප වෙන්නේ. ඇත්තටම මේ දෙසැම්බරේ නත්තල එනවා කියලා අපි දැනගත්තට අපේ ඔළුවට කාවත් දන්නේ සමහර විට මේ මාධ්‍ය වලින් වෙන්න දිසන් රෝන් නත්තල් එනවා, නත්තල ළඟා වෙනවා. ඒ අර බෑග්ග්‍රවුන්ඩ් එක අපිට හදලා දෙන්නේ ඇත්තට මේ වෙළඳකරණය, වාණිජකරණය, මේ අලෙවිකරණය කියන කරුණුත් එක්ක වෙන්නවද කියන එක කලන අපිට මතක් කරලා දෙනවා. ඒත් එක්කම තමයි මේ වෙළඳකරණය නිසා ඇතිවෙන තරඟකාරීත්වය. එක වෙළඳ සන්නාමයන් අතර ඇතිවෙන තරඟකාරීත්වයත් ඒත් එක්කම මේ නත්තල් සමයේදී එන්න වැඩි වෙනවා කියන කරුණත් කලන අපිත් එක්ක බෙදා හදාගත්තා. සෙන්ඩ්‍රෝ. ඔව් හිරණ මං මුලදී කිව්වා in Christmas all roads lead home. Now what is the meaning behind that quote? It means that during Christmas love, prosperity, happiness, the spirit of giving is what is the most dominant, is what should be there with all of us. And because this spirit of giving is what Christmas is all about, you be charitable, you give a lot in turn, as you give more than you get rather. And I think that is one of the most beautiful things about Christmas. But with these competitors and all of these rising economies that are there with, like Savin said, all these Americanization, etc., do we really see this becoming, where is the true spirit of Christmas? Again, he brought us to that question. Because see, when it comes to Christmas, it's all about giving. But is it really with the commercialization? We're dealing with two opposites here. And I think that is what we see all these speakers juggling with. Well, we'll see one more speaker juggle with this as well. Next up is the third speaker, Diniti Gunasekara. Peace on earth will come to stay when we live Christmas every day. Eventually, when December arrives, we get this festive feeling, heartfelt feeling, that is Christmas. Christmas is all about joy, peace, and happiness. So, Christmas is essentially reminding us to stick to the deepest parts of our humanity. For an example, if we take our Jesus Christ, he was born in Bethlehem. As we all know, Bethlehem was a very ordinary place. He was born to very ordinary parents, right? But he could have, as the Son of God, he could have, be born in a place which was very filled with luxury. But yet he chose to be born in a place which was very ordinary, which was very simple, such as Bethlehem. Why do you think that the Jesus Christ chose a place like that? Because he wanted to send a message that we all are equal. He wanted to spread peace and happiness within the world, right? But right now, what has happened? Due to this marketing, right at the moment, marketing expert, if we take all around the world, most of the companies, what they do is, they make the people to buy things that actually they don't need to. They full with the traditional air and make certain items such as Christmas card, Christmas ball, different items of decorations,
and they make the people buy them, which is not needed at the moment. So, and also right at the moment, the Christmas has become something to show off, a show of icon, a passion to the people to show off their status, their power. You know, I have this, my status is like this, a air of superiority, right? So, even when it comes to these small children at the moment, you know, if we go and ask from a small child, what do you think about Christmas? One of the Christmas like, what are you going to do? Most of the children says, I'm going to decorate a Christmas tree. No, Santa Claus is coming. Jesus didn't want this. He focused on spirituality, spreading joy and happiness within the world. Right now, Santa Claus has become an icon for the marketing. If you go back to the story of Santa Claus is a priest named Saint Nicholas. He wanted to spread the message which was given by the Jesus all around the world. So he helped the small children, which is in hand of the needy, by giving gifts. Right at the moment, what has happened? We see different companies, using his icon, Santa Claus, to spread, for their marketing. So what we can do is, right at the moment, as digitalized citizens, we can't just, throw away these decorations at the moment. We have been used to that. So balance the both. Spend your time with your family, your loved ones. And also, Christmas is always about lending the hand to the needy people. Lend the hand to the need ones. And also, make this an opportunity to correct the past actions that you have done, so you won't repeat it in the upcoming futures, right? So, what I think, by using these aspects that I talk about, you can spend the Christmas meaningfully. Thank you. Hirana, Diniti's speech made me go back to a childhood story. A Christmas Carol by Charles Dickens. Something that we always used to read back during Christmas days because, like she said, Christmas is all about lending a helping hand, spending time with your family. And these things are really what we feel, or need to feel rather, when Christmas time comes. And Diniti showed us some beautiful perspectives into the spiritual side as to why Christmas is really important, why it should be important, and how, in fact, this, away from the commercialization, how Christmas started. She went to the roots of Bethlehem to explain this to us. Hirani? ඇත්තටම සෙන්ට්‍රෝ මේ අපි අද කතා කරන්නේත් මේ නත්තලත් එක්ක අලෙවිකරණය කොහොමද සම්බන්ධ වෙන්නේ කියලානේ. එතනදී දිනිති අපි මේ අලෙවිකරණයෙන් එහාට ගිහලා නත්තලේ තියෙන සැබෑ අරුත. ඇත්තටම නත්තල කියන්නේ මොකක්ද? අපි මේ අලෙවිකරණයට එහා ගියපු බොහොම සංවේදී ආගමික පැතිකඩකට යනවා. මේ නත්තල කියන්නේ හැමෝම එක හා සමානයි, මේ සමානාත්මතාවය. එහෙම නැත්නම් අත්‍යවශ්‍යම කෙනාට අපි බෙදා දීම, උපකාර කිරීම, මෙන්න මේ බෙදා ගැනීම කියන සංකල්පයේ උඩ යන ආගමික උත්සවයක් නිසා ඇත්තටම වර්තමානයට එනකොට මේ තියෙන ආගමික පරිසරය, එදා තිබ්බ ආගමික පරිසරය හා සමානද? එහෙමත් නැත්නම් අලෙවිකරණය නැත්නම් මේ මාකටිං කියන ඒ සංස්කෘතියද අපේ නත්තර වෙලාගෙන තියෙන්නේ කියන එක ඇත්තටම අපිට හිතෙනවා. මේක සමහර විට කනගාටුවට කරුණක් වෙන්නත් පුළුවන්. ආගමික පැත්තෙන් අපි හිතලා බැලුවොත්. අපි කතා කරමු මේ සොඳුරු නත්තල පිළිබඳව, අලෙවිකරණය පිළිබඳව මේ කෙටි විරාමයෙන් අනතුරුව. With this cold season, with cold feelings of merriness, you are back with the only show that shoots cold arrows of truth to your hearts, Seethala Eethala. 3 speakers down, 3 more to go. Next up, Janithu Lienage. At the proverb 19.17, the Bible says, "Whoever is generous to the poor lends to the Lord, and he will repay him for his deed."
And at the Proverbs 22.9, the Bible says, "The generous will themselves be blessed, for they share their food with the poor." We celebrate Christmas. We celebrate it with love and with joy. As we talk today, the real purpose of Christmas is giving. But since we are living in a commercialized world, we are running a race. Even we are using such holy occasions like Christmas in order to win the competitions that runs in this commercialized world. And let me ask you a question. Today, without some pork chops or without a roasted turkey, can you celebrate Christmas? Just imagine how many animals are slaughtered just because of Christmas, and these animals being commercialized for Christmas. Now that is a roasted turkey for you. And let me ask you a question. While we celebrate Christmas with happiness or with joy or with this so-called love, across this world there are thousands and millions of innocent children who are in poverty, who are without food. Rather than talking in a Sri Lankan mindset, I would like to go into an international point where we as humans, not as citizens, we've been isolating ourselves for races and for religions and for our nationalities. But we see that when Christmas arrives, we all celebrate the birth of Christ together. Now that's where humanity comes. That's where, in that certain point, you don't see any nations or any politics. I believe any sort of restrictions or separations are interfering, because as a whole one world, in December we are celebrating Christmas. As humans, I believe this is the ultimate philosophy which God wanted us to wield on this planet. Yet today we have separated ourselves on different status, on superiorities and in inferiorities, and we even using this Christmas as a commercialized material in this competitive world in order to produce more and more products to the people. So my message to you is, just because you have a Christmas tree or just because you have a roasted turkey on your table, that doesn't mean that you are a follower of God or that you are celebrating Christmas. Christmas is something that you should celebrate with your heart, with a mindset that goes with the whole world. When you are feeding yourself, just think, pray to those who cannot feed themselves, to those who cannot clothe their naked. As Mother Teresa says, humanity is a drop of deliverance in the ocean of suffering. Rather than seeing Christmas in a commercialized manner, let's see Christmas in a manner of humanity, without races, without nations, as we celebrate Christmas together as a whole one world. Let's make a change. Let's make a change in this Christmas. Thank you. Our great speaker, Janitu, told us that we as one world, when we come together, a roasted chicken or roasted turkey on our desks or on our tables doesn't make us a follower of God. Wise words, and that tells us that the true spirit of Christmas is in that of prayer, is in that of giving, and is in the true hearts of the people who really follow, or who rather really celebrate Christmas. See, the merry feelings of Christmas don't come from what we purchase, at least for most people, but it comes from what we give to the others. See, once again, going back to the book by Charles Dickens, it's always about how people love to give during that season. And it's less about, and also about appreciating what you have at that moment. It's about giving thanks, but at the same time giving to people. So Janita spoke about quite a lot of things, and in these, I believe this is one of the most beautiful concepts that he brought out. Hirani? ඇත්තටම සැන්ඩ්‍ර මේ අපේ සමාජයේ අපේ රටේ ලෝකේ ඉන්න පුළුවන් ආහාර නැතුව, අඳින්න ඇඳුමක් නැතුව, සාමය නැතුව, සතුට නැතුව දුක් වෙන ප්‍රජාවක්.
ඇත්තටම මේ නත්තලේ සැබෑ අර්ථය නත්තලේ පණිවිඩය අපි අරගෙන යනකොට අපිට කරන්න පුළුවන් දේ ඔවුන් වෙනුවෙන් යාඥා කිරීම නෙවෙයි. අපිට පුළුවන් නේද ඔවුන්ට සතුට, ඔවුන්ට කුසට නැති ආහාරය වෙනුවෙන් යාඥා කරන්න. ඔවුන්ට ඒ දේ ලැබෙන. අපිට තියනවා වගේම ඔවුන්ටත් ලැබෙන. මොකද අපි නිතර කිව්වා වගේ මේ නත්තලය කියන්නේම මානුෂීයත්වයේ සැමරුමක්. ඒ මානුෂීයත්වයේ සැමරුම තුළ බෙදා හදා ගැනීම මිසක් බදා ගැනීම නෙමෙයි අපි විසින් සිදු කරන්නට ඕනේ. අන්න ඒ නිසා අපි තවත් දේවල් කතා කරමු. So now we have our next speaker Shimar Ahmed. Ladies and gentlemen, marketing, culture and Christmas. All of us spoke about how Christmas is the biggest business than it was ever before. Some of us spoke about cutting and slaughtering animals, right? But the whole point, let's keep all of that aside, right? Let's look at the positives of marketing, culture and Christmas, right? Why am I saying that it's good, right? It's good. I would obviously start off by saying it's good because of the offers, right? Just because like our friend Sandro got himself a phone. A lot of people in the world get things only during this time. And necessarily without the marketing culture, they won't know that these so and so forth offers are there. Let's leave all of that aside. Let's move away from all of these, products of leisure. Let's talk about donations and things like that, right? I remember back in the day when I was in school, I went with my football coach. Actually, he was a Christian himself. I went with my football coach to an orphanage 30 kilometers away from where we lived, right? He called me. I am myself a Muslim. I'm not a Christian, but he called me, and then I was like, yeah, let's go. And then this was towards the early December, and then he asked me, you know a place where we can get all of these stuff worth around 50,000 Sri Lankan rupees for these orphans, right? And then I told him, let's wait 1 week more for Christmas celebrations to come in, so we can get more stuff for these so-called for all of these orphans with the same amount of money, right? People wait towards the end of the year. I do understand that sometimes it is a big opportunity for everyone to buy and give people different kinds of stuff, right? It does have its negatives, but I see more of a positive sense there, because I think people deserve that in at least once a year, right? Because you can't always afford to give, because the more you give, the more you understand that you feel happy when you give, right? So when you get that feeling, you obviously want to do more, and necessarily you won't necessarily also have to wait till next Christmas, because in a country like Sri Lanka, we have Christmas sales, just like Christmas sales, we have 4 other cultural sales, right, during every festival season. And depending on what season it is, we either get sweets, we either get different kinds of gifts, clothing, and then there's vouchers that you give different people, and different variety of gifts or donations that go around here and there, right? Now, I do understand that also Christmas back in the day, as in right now, it was all about it's all about products, right? To celebrate Christmas, you need to obviously buy stuff and share, right? But there are also other kinds of people, right? We are secluded to a certain segment of people who are willing and able to come to Charana TV to present to you guys and all of that. But there are people who don't even necessarily have a TV. And I remember my mother and her family also got their first TV as a gift during the month of Christmas, because someone was able to afford it for them, right? Now, Savin said that it's no longer a religious celebration, it's a whole business. I do understand it, right? But necessarily, because it's a business, every one of us, even if you can't afford something throughout the rest of the year, you can afford it during Christmas, right? Then there's Janindu who brought things about how you have to slaughter animals in the US and all of that, how the slaughtering concepts work, right? So if I am to bring a fact to you guys, 22 million turkeys are slaughtered inside of the US for 1 year, especially most of it, 60% is during Christmas. But if you take chicken, there's 9 billion chickens slaughtered every year. Who's talking about the chickens, right, in comparison to the turkey, right? Necessarily, it doesn't always have to be linked to a cultural aspect, is what I'm saying.
right? Other than that, I'm really happy about how Kalana and Deezy brought out their aspects as well, and I'll meet you back in the discussion round. Thank you so much for your time. නත්තල ගැන කතා කරද්දී මේ නත්තලත් එක්ක එකට එකතු වෙලා තියෙන අලෙවි කරන සංස්කෘතිය. එහෙම නැත්නම් මේ මාකටිං කල්චර් එක ගැන අපි කතා කරේ. Thank you very much Shimmer. මේ අපි දැන් කතා කරා අතර මාකටිං කල්චර් එක මොන විදිහටද අපිට ඉම්පැක්ට් වෙන්නේ, අපිට මොන විදිහටද බලපාන්නේ කියලා. හැබැයි Shimmer අපි වෙනම පැත්තකට අරන් යනවා සෙන්ටර්. අතර මොන විදිහටද මේ නත්තලත් එක්ක එහෙම නැත්නම් දෙසැම්බර් මාසෙත් එක්ක අපිට ලැබෙන වාසි වලින් අපිට මොන විදිහේ ප්‍රයෝජනද තියෙන්නේ? ඇත්තටම මේකේ හොඳ පැත්තකුත් නැත්තෙම නැහැ. අපිට නත්තල සමරන්නටම අවශ්‍ය නැහැ. අපි අවුරුද්දක් පුරා බලා ඉන්න මොකක් හරි වට්ටමක් අපිට ලැබෙන තෑගි භෝග නිසා වෙන්නට පුළුවන්. නත්තල අපි හිතනටත් වැඩිය සතුටෙන් සමරන්නට ඒක අවස්ථාවක් වෙයි. මොකද අපිට ලැබෙනවා. ඒ වගේම අපිට ලබා දෙන්නත් පුළුවන්කම තියෙනවා. අර අපිට හම්බෙන වට්ටම් දීමනාත් එක්ක. මොකද විශේෂයෙන්ම අපි දන්නවා නත්තල් කාලේ කියන්නේ අපිට නිවාඩු හම්බෙනවා, අපිට බෝනස් එකක් හම්බෙනවා. මෙන්න මේ දේවල් එක්ක මම හිතන්නේ ඇත්තටම නත්තල සමරද්දී මේ මාකටිං කල්චර් එකත් මොකක් හරි විදිහකට සුබවාදී විදිහට අපිට නත්තල සමරන්න උදව් කරනවාද කියලා අපිට හිතනවා ශිමර්ගේ කතාවෙන් පස්සේ. The good side of the commercialization of the businesses that happen during Christmas. That's what Chimmer showed us. And that's a very beautiful thing as well, because see, during Christmas, we don't always see the good side of this, or during any time actually. We don't see the good side of business at all, because we think it's a cutthroat culture, etc. But see, the best part about this, Christmas or any festive season like he mentioned, is that you have all these discounts, and people who can't afford things can afford things at the time. And I think that's very beautiful. He brought this out with his beautiful stories on his own, with his football coach, and how his the family of his mother, how they got their first TV. And I think it's very beautiful, you know. During Christmas, you always have these beautiful stories, Hiranya, that we see happening all around the world. And maybe you, watching right behind the screen today, can have your own beautiful story this Christmas week as well. Well, while you think about your story, let's go ahead to our next speaker, Sidhiji Kavishma. Let's use Christmas season as a workout to get in shape for the other 11 months and have the Christmas spirit all year long. මම දැක්ක ලස්සන සුබ පැතුමක්. අපි Merry Christmas and Happy New Year කියනට වඩා අපිට මේ සුබ පැතුම අපේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් නම් මං හිතන්නේ මේ තුල අපිට ලබාගත හැකි උපරිම දේ ලබා ගන්න පුළුවන්. අපි ගත කරපු මාස 11ක කාලය තුල සිදු සියලුම වැරදි අමතක කරලා ඒ වැරදි හදාගෙන ඉදිරියට යන්න අපි මේ දෙසැම්බර් මාසය භාවිත කරමු. ඉතින් ඒ වගේම තමයි මේ දෙසැම්බර් මාසයෙන් එළඹෙන අලුත් අවුරුද්ද ජනවාරි ඉඳන් එළඹෙන අලුත් අවුරුද්ද තුල අලුත් විදිහකට හිතලා ඉදිරියට යමු කියන සුබ පැතුම තමයි ඒ තුල අන්තර්ගත වෙන්නේ. ඉතින් අපිට පුළුවන් නම් මේ දේ අපේ ජීවිතයට අදාළ කරගන්න මම දකින්නේ මේ නත්තල විතරක් නෙවෙයි ඕනම උත්සවයක සැබෑ අරුත අපිට ළඟා කරගන්න පුළුවන්. අපි දැන් අද කතා කරන්නේ මේ නත්තල සහ අලෙවිකරණයනේ. දැන් ගොඩක් දෙනා ගොඩක් අදහස් ඉදිරිපත් කරා. මම කිව්වොත් අපි දැන් සැන්ටා ක්ලෝස් දන්නවනේ අපි නත්තල් සීයා. නත්තල් සීයා ගොඩක් දෙනා දන්නවා දැන් තෑගි අරන් එන කෙනෙක් කියලා. නමුත් මෙහි සංකේතාත්මක අර්ථය කුමක්ද? දුප්පතුන්ට නැත්නම් අසරණයන්ට උදව් කිරීම. ඒ වගේ තවත් පැතිකඩකට ගියොත් නත්තල් සීයා කියන වචනයක් තමයි හෝ කියලා කියන්නේ. අපි අර පොඩි ළමයි එහෙම ගොඩක් වෙලාවට කියනවා. එහිත් අරුතක් තිබෙනවා. මොකද්ද? මෙන් කියන්නේ bring the laughter. සෑම දෙනාටම සිනාව läගෙන එන්න. මේ තමයි අර්ථය. ඉතින් ඒ තුලත් ගැබ් වෙන්නේ අසරණයන්ට පිහිට වෙන්න, ඒ වගේම තමයි අනිකා සමග සිනහව වගේම සාමය බෙදාගෙන කටයුතු කරන්න. තවත් පැත්තකට ගත්තොත් අපි දන්නවා නත්තල් ගහ. ගොඩක් අය හිතන්නේ මේ නත්තල් ගහ භාවිත කරන්නේ සරසන්න කියලා. නමුත් මෙහි අර්ථය තමයි සියලුම දෙනා එකතු වෙලා සාමයෙන් සමාදානෙන් මේ නත්තල් ගහ සරසනවා කියන එක. ඒ වගේම තමයි මේ නත්තල් ගහේ අර්ථයක් තියෙනවා. ජේසු සහ ජේසුගේ උපත නිවසට රැගෙන එන එක්තරා විදිහක් තමයි මේ නත්තල් ගහ කියන්නේ. ඉතින් ඒ අවශ්‍ය ස්පිරිචුවල් ඩෙවලොප්මන්ට් එක නැත්නම් ආධ්‍යාත්මික සුවය රැගෙන එන තවත් එක්තරා විදිහක් තමයි මේ නත්තල් ගහ කියන්නේ. නමුත්
කනගාටුට කරුණක් තමයි ගොඩක් දෙනා මේ දේවල් වල අර්ථය නොදැන තමයි භාවිත කරන්නේ. අපිට නත්තල් කිව්වම මතක් වෙන්නේ පාටි, උත්සව, කෑම, බීම මේ සියලුම දේවල්. නමුත් අපි දැන් කතා කරා වගේම මේ දේවල් නැති පිරිසකුත් ඉන්නවා. ඒ වගේම මේ දේවල් සමරන්න නැති පිරිසකුත් ඉන්නවා. මොකද මම දන්නවා මම පෞද්ගලිකව දන්නවා මගේ යාළුවෙක් සිටිනවා. ඔහු වැල්ලවත්ත ප්‍රදේශයේ ජීවත් වෙන්නේ. ඔවුන් මේ උත්සව සමරන්නේ නැහැ. නමුත් ඒ මාසයේ පුරාවටම ඔවුන් සිදු කරන්නේ අසරණයන්ට පිහිට වෙන එක. අසරණයන්ට කෑම බීම ලබා දෙන එක. දරුවන්ට උදව් කරන එක. ඉතින් එහෙම කරන පිරිසකුත් මේ සමාජයේ ජීවත් වෙනවා. ඉතින් මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ කුමන උත්සවයේ සමරුවත් නත්තල වෙන්න පුළුවන් වෙන යම් ආගමික උත්සවයක් වෙන්න පුළුවන් අපිට අවශ්‍ය වන්නේ ස්පිරිචුවල් ඩෙවලොප්මන්ට් නැත්නම් අපිට අවශ්‍ය වෙන්නේ ආධ්‍යාත්මික සුවය. ඉතින් ඒ සුවය අරගෙන අපිට විනෝද වෙන්න පුළුවන් සතුට වෙන්න පුළුවන් ඒත් එක්කම මේ නත්තලේ සැබෑ අරුතත් සමාජගත කරන්න අපි කටයුතු කරමු. ස්තුතියි. හිරන්නේ මම කැමති පුංචි ප්‍රශ්නයක් අහන්න. ඔයා දෙසැම්බර් මාසේ සාමාන්‍යයෙන් මොනවද කරන්නේ? ඊළඟ අවුරුද්දට ප්ලෑන් කරනවද? දෙසැම්බර් මාසේ අන්තිම වෙනකොට කොහොමත් ලබන අවුරුද්ද ගැන හිතනවා. අලුත් වෙන්න ඒ අර අලුත් අවුරුද්දත් එක්ක අර අමුතු ෆීලිං එකක් එනවනේ. එතකොට ඒ කාලේ වෙනකොට පොඩ්ඩක් පොඩි ප්ලෑන් එකක් හදාගන්න. ඉතින් අපි හැමෝමත් මමත් එහෙම දෙයක් කරනවා. අපි මොකද නත්තල් කාලේ එනකොට අපිට තේරෙනවා මේ අවසන් වෙන්න ළඟයි අවුරුද්ද. සිතජි කිව්වෙත් ඒක තමයි අපිට මේ මාස 11ක කාලයකදී අපි මොනවද කරේ? ඇත්තටම සමහරක් අය හිතනවා ඉතින් අපි දෙයක් කරාද ඇත්තටම කියලා. කියලා ඒ වගේ හිතන කාලයක් තමයි ඉතින් දෙසැම්බර් මාසෙ කියන්නේ. But December in itself is a month of reflection where you need to reflect, did you do good to others and did you do good to yourself too? A time of reflection, but also at the same time a time of where you need to see the spiritual value of Christmas as well. She talked to us about what Santa Claus's laugh, the ho ho ho, really means, and what the Christmas tree means. It's a way of bringing Christmas home to all of us, because that's what really matters. And at the end of the day, it's all about how well you feel one with yourself, one with giving to the others, and also one with becoming one family with the entire world. A feeling of unity. Thank you very much, Siddhiji, for that amazing insight onto this topic. ඇත්තටම සැන්ඩ්‍රෝ නත්තල කියන්නේ අපිට මේ ආගමික වටපිටාවක් එක්ක බැඳෙන උත්සවයක් නිසා එහි නියම අර්ථය ආධ්‍යාත්මික සුවය විඳින්න නම් අපි එහි නියම අර්ථය තේරුම් ගන්නට ඕනේ. ඒකට මේ අලෙවිකරණය කියන එක සම්බන්ධ වුණත් අපි නත්තලේ නියම අර්ථය දන්නවනම් අපිට අලෙවිකරණය වෙනවත් නත්තල වෙනවත් වෙන වෙනම අර්ථය දැනගෙන මේ උත්සවය සමරන්නට පුළුවන්. ඒක නිසා නත්තල් ගහක් ගෙදර සරසන්නේ නිකන් සැරසිල්ලක් හුදු සැරසිල්ලක්ම පමණක් කේන්ද්‍ර කරගෙන නෙවෙයි එතනත් අමුතුම ආධ්‍යාත්මික වින්දනයක් ආධ්‍යාත්මික අරුතක් තියෙනවා කියන එක අපි අමතක කරන්න හොඳ නැහැ. අපි කතා කරමු මේ නත්තල අපිට දැනෙන්නේ කොහොමද මේ තරුණ තරුණියන් 6 දෙනා කොහොමද නත්තල ඔවුන්ගේ නත්තල කරගෙන අපිත් එක්ක බෙදාගන්නේ කියලා මේ කෙටි විරාමයෙන් අනතුරුව. You're back with the #1 show of the youth, Charana TV's Seethala Eethala. Well, we were talking about Christmas and how beautiful it is this Christmas week. And I have a question to all of you. Then api nattala ගැන කතා කරාට දැන් අපි සාමාන්‍යයෙන් නත්තල ගැන කතා කරද්දී මේ මාසේ ඇතුළෙමයි ඉන්නේ. දැන් අපි පොඩ්ඩක් එළියට આવොත් එහෙම දැන් අපි මම හිතන්නේ කලනත් අපි ඔෆ් ස්ක්‍රීන් කතා කරා අපි විදම් කරන විතරයි. එකපාරටම ඊට පස්සේ 31 පස්සේ අලුත් මාසෙනේ සල්ලි නෑනේ. එතනින් එහාට ආපහු බ්‍රෑන්ඩ් නිව් ස්ටාර්ට් එකක්. ඉතින් මේ අමතක කරනවාද මිනිස්සු සාමාන්‍යයෙන් විශේෂයෙන්ම මේ විදම් කරන දේවල් ගැන මොකද ඇත්තට අපි විදම් කරද්දී කෙනෙක්ට අපි කාට හරි අරන් දෙනවා නම් ඩොනේෂන්ස් නම් කරන්නේ ඇත්තටම සෙල්ෆ්ලෙස්ලි ඉදේ කරන්න අවශ්‍යයි. හැබැයි පොඩි කල්පනාවකුත් තියෙන්න ඕනේ නේද මේ ඔෆර්ස් මැද්දේ? මොකද හිතන්නේ? ඔව් සෙන්ඩ්‍රෝ ඇත්තටම අපි කතා වුණා වගේ ඇත්තටම දැන් හුඟක් දුරට අපි කල්පනා කරන්නේ අපි කොහොමද ඩිසෙම්බර් මන්ත් එකේ අර කිව්වා වගේ කොහොමද අපි ඩොනේෂන්ස් දෙන්නේ අපේ පැෂන් එක ඒක නම් අපි කොහොමද එකතු කරලා මිනිස්සුන්ට සරණක් වෙන්නේ කියන එක අපි ප්ලෑන් කරනවා. හැබැයි ඇත්තටම ඩොනේෂන්ස් වලටත් අමතරව අපි දැන් කතා වුණා ඇත්තටම unnecessary expenses තියෙන්නේ.
ඇත්තටම අපි වියදම් කරනවා. අපි සතුට වෙනුවෙන් අපේ ආශාවන් වෙනුවෙන් අපි වියදම් කරනවා. හැබැයි අපි අනිත් පැත්තෙන් කල්පනා කළ යුතු දෙයක් තමයි අපි ඩිසෙම්බර් මන්ත් එක අපි සතුටු වෙනවා. හැබැයි ජනවාරි මාසය මොකද වෙන්නේ කියන එක. ඇත්තටම එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා, ප්‍රශ්නාර්ථයක් තියෙනවා. මොකද අපි ඊට පස්සේ ජීවත් වෙන්නේ කොහොමද කියන එක අපි ඔළුවේ තියාගෙනයි මං හිතන්නේ සැන්ඩ්‍රෝ දෙසැම්බර් මාසයේ වියදම් කළ යුත්තේ. කලනවා කොහොමද දෙසැම්බර් මාසෙ ගත කරන්නේ සාමාන්‍යයෙන්? හොඳ ප්‍රශ්නයක් සැන්ඩ්‍රෝ. ඇත්තටම මම අර කිව්වා වගේ ඩිසෙම්බර් මන්ත් එකේ අපිට හිරන්නත් කිව්වා වගේ අපිට බෝනස් එකකුත් එනවා. එතකොට අපි වැඩි වැඩියෙන් නෙමෙයි ඇත්තටම අපේ ආශාවල් එක්ක අපි වියදම් කරන්න ගන්නවා. අපිට ආස කෑම කනවා. ඇත්තටම මමත් ඒක කරනවා. කෑම ජාතිත් ගොඩක් ඒ කාලෙට තියෙනවා. තියෙනවා. කෑම ජාති ගොඩක් තියෙනවා. ඇඳුම් ජාති තියෙනවා. එන්න. ඉතින් ලස්සන දේවල් වලට මමත් වියදම් කරනවා. හැබැයි මමත් උත්සාහ කරනවා ඇත්තටම සැන්ඩ්‍රෝ මම ඩිසෙම්බර් වලට එන්න කලින් ඔක්තෝබර් සෙප්තැම්බර් ඕගස්ට් මේ මන්ත් වල වගේ ජනුවරි ෆෙබ්‍රුවරි මාර්ච් ඒ ටිකත් මම කොහොමද සස්ටේන් වෙන්නේ කියන එක මගේ ආර්ථික පැත්තෙනුත් මට කල්පනා කරන්න වෙනවා සහ අපි සියලු දෙනාටම මං හිතන්නේ කල්පනා කළ යුතුයි. ඔව් දැන් මේ සැන්ඩ්‍රෝ හිරන්‍ය ඒ වගේම අපි කතා කියන්නේ මේ දැන් ආගම කියන්නේ අපි ආගම පැත්ත පොඩ්ඩක් කතා කරා අඩුයි වගේ නේද? ආගම කියන්නේ මිනිස්සු ගොඩක් එකතු කරලා තනි මිනිහෙක්ව කරනවා. කියන්නේ එක බලවේගයක් යටතේ මිනිස්සුන්ව හැඩගස්සනවා. එතකොට ආගමෙන් වෙන්න ඕන හරි විදියට නම් යුනිටි කියන එක. ඒ වුණාට මේ කමර්ෂල් ඇස්පෙක්ට් එකත් එක්ක සහ මේ කැපිටලයිසේෂන් එකත් එක්ක මෙතන ඇති නැති ભેදේ හොඳටම පේන තැන තමයි නත්තල. ඔතන පොසිටිව් ඇන්ඩ් නෙගටිව්ස් දෙකක් තියෙනවා. පොසිටිව් එක තමයි සෝෂලි ප්‍රෙෂරයිස් කරනවා අර වගේ තමන්ගේ පර්සනල් ඩිසයර්ස් එළියට එන්න. තමන් කැමති නම් තමන්ගේ පොඩි දරුවා කැමති නම් බයික් එකක් ගන්න. ඒක කොහොම හරි නත්තල් කාලේට අරන් දෙනවා පොඩි එක්කෙනාටත් සතුටුයි එහෙම කියලා. කොහොම හරි කරනවා. ඒ වුණාට අනිත් පැත්ත නෙගටිව් සයිඩ් එක. එහෙම දැන් හිතමු එහෙම ගන්න බැරි අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් ඉන්නවා. එහෙම ගන්න බැරි පුද්ගලෙක් ඉන්නවා. එතකොට එයාලා මෝරලි පැරලයිස් වෙනවා. එතකොට එයාලට දැනෙනවා අයියෝ මොකද්ද මම මේ මගේ ජීවිතේ කරන්නේ මට මේකවත් දෙන්න බෑනේ මගේ ළමයින්ට මට මගේම කියලා දෙයක් ගන්න බෑනේ කියලා පර්සනලි ඩිග්‍රේඩ් වෙනවා. රිලිජන් එකෙන් වෙන්නේ ඒක නෙමෙයි වෙන්න ඕන හරිද ඒක නෙමෙයි. හැමෝම එකතු කරලා යුනිෆයි කරලා වෙන්න ඕනද. අර කමර්ෂල් ඇස්පෙක්ට් එක ආවම පොඩ්ඩක් අර ස්පිරිචුවල් සයිඩ් එක නැති වෙනවා. ඒත් එක්කම මම දැන් අර පර්සනල් අපි ස්ටෝරිස් ෂෙයා කරනකොට දැන් කලන කිව්වා වගේ දැන් මිනිස්සු විවිධාකාරයිනේ. මම කැමති නෑ දෙසැම්බර් මාසෙ සහ විශේෂයෙන්ම ওই වෙන ආගමික සැමරුම් තියෙන මාසවල වල කඩවල් ගානේ ගිහිල්ලා මේව කරන්න මොකද ක්‍රවුඩ් එක වැඩි. මට ලේසියෙන් ඇඳුමක් තෝරගන්න බෑ. ඒ තරම් මිනිස්සු. මම කැමති අර නිවිල ගියාට පස්සේ හැමීට ගිහිල්ලා මගේ වැඩ ටික පාඩුවේ කරගන්නවා. ඒ වගේ කල්චර්ස් දෙකක් තියෙනවා. මිනිස්සු විවිධාකාරයි. ඒක නිසා දැන් අපිට කවදාවත් කියන්න බෑ මෙතන මේ ඕක නවත්තන්න නත්තල ඔහොම සමරන්න එපා කියලා. මොකද ඒක පර්සනල් ඒක රයිට් එකක් මිනිස්සු අවශ්‍ය විදිහට සමරන්න තියෙන රයිට් එක. අනික විශේෂයෙන්ම මේ ධනවාදී ඉකොනොමි එකක් එක්ක අපිට කියන්න බෑ ඔයා වියදම් කරන එක නවත්තන්න කියලා. මේ ආර්ථිකය කැරගෙන්නේ අපි වියදම් කරන එක මත. ඒතකොට දෙසැම්බර් මාසෙන් ගොඩක් ලොකු ආර්ථිකමය විශාලත්වයකුත් වෙනවා රටට. රට ඇතුලේ ගොඩක් මුදල් පරිභෝජනය වෙනවා. එතකොට මිනිස්සු ගොඩක් ඒ පැත්තට අර ධනාත්මක පැත්තට ගිහිල්ලා පොඩ්ඩක් වියදම් කරනවා. අත මේ ළඟ සල්ලි තියාගෙන ඉන්නේ නැතුව. එතකොට පොඩ්ඩක් ආර්ථිකයත් අඩු වැඩි වෙන්න හැදෙනවා. ඒකත් හොඳ කාරණයක් අපිට කලින් කතා කරන්න බැරි වුණා මම හිතන්නේ. ඔව්. දෙවිති මේ අපි කතා කරමු තරුණියක් විදිහට කොහොමද නත්තල දැනෙන්නේ? අපි දැන් ළමා කාලේ නත්තල් සැමරුවා දැන් තාරුණ්‍යයට එළඹෙනකොට කොහොමද මේ නත්තලේ වෙනස දැනෙන්නේ වයසත් එක්ක? දැන් ඇත්තටම මම පාසල් යන්නේත් ක්‍රිස්තියානි පාසලකට. එතකොට අපි ඉස්කෝලේ හැමදාම දැන් නත්තලට නිවාඩු දෙන්න කලින් අනිවාර්යයෙන්ම උත්සවයක් තියලා සැන්ටා ක්ලෝස් ගොඩක් කරලා මම තමයි සැන්ටා ක්ලෝස්ට යන්නේ. සැන්ටා ක්ලෝස් එනවා ඒව තියෙනවා. ඉතින් එතකොට මම හැමදාම කැරෝල් කියන්න ඉන්නවා. ඉතින් මේ ෆෙස්ටිව් ෆීලින් එක හැම වෙලෙම දැනෙනවා. සහ දැන් මේ දෙගොල්ලම කාරණා මතු කර කාරණයක් තමයි මේ ආර්ථිකය කොහොමද ඩ්‍රැග් ඩවුන් වෙන්නේ මිනිස්සුන්ගේ අපි වියදම් කරනවා මං හිතන්නේ ඒක වෙන්න ගොඩක් හේතුවක් තමයි මේ කමර්ෂලයිස් වීම ඇතුලේ මිනිස්සු හදනවා අනිත් කෙනා අභිබවා ගිහිල්ලා මම කොහොමද මේක තව මේ අල්ලපු කුදර එක්කනට වැඩිය කොහොමද මම චුට්ටක් මේක වැඩි කරලා සමරලා අනිත් කටියට පෙන්නන්න ඕන කාටද ලොකුම ක්‍රිස්මස් පාටි එක තියෙන්නේ කාටද වැඩි ඒක අර ෂෝ ඔෆ් අයිකන් එකක් වෙලානේ තියෙන්නේ
අපි එහෙම නැතුව හිතුවොත් මගේ ආර්ථිකයට ගලපෙන්න මගේ පඩියට ගලපෙන්න මම ක්‍රිස්මස් එක සමරනවා මම ස්පිරිචුවලි මට දෙන්න පුළුවන් දෙයක් මම කරනවා ඒකට ලොකු ටීවී එකක් අරන් දීම හෝ අනිත්‍යයට උදව් කිරීමෙන්ද අපිට ලොකු දේවල් කරන්න යන්න ඕනේ නැහැ නේ Tamanට පුළුවන් මට්ටමින් බත් පැකට් එකක් දීම හෝ that's okay ඒකත් කමක් නෑ ඒකත් තමන් හොඳක් කරන්නේ ඒ හින්දා මම හිතනවා ඒක එහෙම කරා නම් හොඳයි කියලා. ඒ වගේම දැන් අර නත්තල් සමයේ කිව්වත් වගේ අර එහා ගෙදර කතා කරන්නේ නැති මිනිස්සුත් එක්ක කතා කරන්න පොළඹවනවා. ඒක අපි නත්තල් කාලෙත් වෙනවා වෙන ආගමික උත්සවවලත් වෙනවනේ. තමන් කැමතිම නැති චරිතත් එක්ක තමන් වැඩි ආශ්‍රය කරන්නේ නැති චරිතත් එක්ක ඉබේම අර සෝෂලි තල්ලු කරලා දානවා ගිහලා කතා කරන්න. ඒක අර නත්තලෙත් කියනවා නේද අපි ප්‍රේමය බෙදා ගන්න ඕනේ. අසල්සියට ප්‍රේම. ඒ කෝ කන්සෙප්ට් එක නත්තලේ හැමතැනම තියෙනවා. ඇත්තටම අපි ක්‍රිස්තියානි ආගමේ නොවුනත් පොඩි කාලේ ඉඳලා හැම ගෙදරකම ඒ කියන්නේ වෙන ආගම්වලත් ඒ කියන්නේ තියෙන දෙයක් තමයි වෙසක් කූඩුව සහ නත්තල් ගහ. අනිවාර්යෙන් ඕක මොන ආගමක වුණත් ලංකාව ඇතුළත හැදෙනවා. ඒක ඇත්තටම හොඳයි. අනික ඊට අපිට මේ අර වර්ල්ඩ් view එකක් හැදෙනවනේ. පොඩි යවුවන් මෙතන අපි සීතල ඊතල වල ඉන්න යවුණයන්ගේ අර එක තැනකටම කොටු වෙලා නැහැ. වර්ල්ඩ් view එකක් හැදෙනවා කොහොමද මේක විශේෂයෙන්ම මේ ලංකාවට විතරක් තියෙන ආගමික උත්සවයක් විතරක් නෙමෙයිනේ. එතකොට අනිත් මිනිස්සුත් එක්ක කනෙක්ට් වෙන වෙන රටවල් වල මේක හොඳ පොයින්ට් එකක් වෙනවා. සවින් කියපු මං කලින් කියපු පොයින්ට් එකක් ගත්තොත් එහෙම මං සවින් කිව්වා මේ නත්තල් කාලේ මේ ඇති නැති මේ බෙදීම වැඩියෙන් පේනවා කියලා. මං හිතන්නේ හැමදාම අපිට පේනවා මේ බෙදීම. අපි නත්තලේදී අපිට ටිකක් විශේෂයෙන්ම පේනවා නේද? හැබැයි අනිත් එක නත්තලේ හරි අර්ථය තමයි මේ ඇති නැති ભેදය we call it bridging. right? ඒක නවත්තන්න තමයි මේ නත්තල තියෙන්නේ. ඉතින් the true feeling of Christmas is we call selflessness, so giving. So I think that is what we should all do. And I think I also back in when I was small also මාත් පුංචි කාලේ දන්නේ නැහැ මේ නත්තල් කියන්නේ මොකක්ද කියලා. හැබැයි Christmas tree එක දානවා හැමෝම හිතන්නේ ගොඩක් කට්ටිය හිතන්නේ මම කතෝලික කියලා. හැබැයි මම ඇත්තටම බුද්ධ ආගමේ. ඉතින් ඒ වගේ තියෙනවා. ඉතින් මිනිස්සු එච්චරටම හිතුවා මම මේ ඇයි මේ සමරන්නේ කියලා. ඉතින් ආසයි අපිත්. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා සර්. නත්තල් කාලේ කොහොම කෑම බීම වලින් අඩුවකුත් නැහනේ. ඔයා බලන් ඉන්නවනේ මේ ඔය නත්තල් සමරන යාළුවගෙන් කේක් පුඩින් හම්බෙනකම්. අනිවාර්යෙන්. එහෙම තමයි බලන් ඉන්න ඕනේ. මොකද ඉතින් අපි නැත්නම් අපි බෙදාගන්න යාළුවෙක් නත්තල් විතර නෙමෙයි වෙන හැම මගේ පුංචි කාලේ නම් මම ඒක ඇත්තටම I grew up with a lot of multicultural friends, you know, Tamils, Muslim. ඉතින් හැම සීසන් එකකම මොකක් හරි කෑමක් හම්බ වෙනවා. ඒකත් සන්න පොඩි මේ මාකටිං ට්‍රික් එකක් නේ. දැන් ඔය නත්තලත් එක විශේෂයෙන් ක්‍රිස්මස් කේක්, ක්‍රිස්මස් පුඩින්, ක්‍රිස්මස් චොක්ලට් මේ ක්‍රිස්මස් කියන නම දාගෙන අර වෙනදරහට වැඩිය පොඩ්ඩක් වෙනස් රසක් එක්ක එළියට එනවා. අනිවාර්යෙන්. අපි ඉතින් මේ කෑම ගැන කතා කරද්දී මේ පැත්තෙන් මට පොඩි අඳුනාවක් එනවා. ජනිතට මොන හරි අදහස් වගේ තියෙනවද? ඕ නෑ මම හිතන්නේ මට අවුරුදු 10ක් විතර එතකොට මේක කෑම සම්බන්ධව නන්නේ මේක පොඩ්ඩක් කෑම වලට අවර්ස් දෙයක්. මේ එතකොට මම ඉටලි වල ඉදිද්දි මම ඉපදිච්ච ගෙදර ඉස්සරහා තියෙන ලොකු පාක් එකක්. ඉතින් ක්‍රිස්මස් කාලේට මේකේ හදනවා මේ අයිස් ස්කේටිං කරන මේ ලස්සන ප්ලැට්ෆෝම්ස්. ඉතින් ඒ අයිස් ස්කේටිං වලට එනවා මේ ලස්සන ඉතාලි තරුණියන්. ඉතින් මම එතකොට ඇති අවුරුදු 10ක් විතර මම මහතයි. අවුරුදු 10 නේ. ඔව්. එතකොට මේ අවුරුදු 10ක් විතර ඉතින් මේ තරුණියන් මේ විදිහට ස්කේටිං කරද්දි මම බලාගෙන ඉද්දි කිව්වා ස්කේටිං කරන්න එන්න කියලා. මම ඉතින් කලින් ස්කේටිං කළා නැහැ. ඉතින් මම අර සපත් දෙකක් දාගෙන තනි බ්ලේඩ් එකේ තියෙන සපත් දෙකක් දාගෙන මේ ස්කේටිං කරන්න ඇගේ අත අල්ලගත්ත ගමන් මම අයයි දෙන්නම වැටුණා මේ ස්කේට් බෝඩ් එක මැද. ඉතින් ඒකේ තව එක නිදසුණක්. සහ නත්තල් කාලේදී කලින් නත්තල් කාලේ වෙනුනේ මේ ලෙෂර් වර්ල්ඩ් එකේ තියෙනවා මේ හිම කෘතිමව හිම නිෂ්පාදනය කරන යන්ත්‍රයක්. ඒකෙන් තමයි මිනිස්සු හිම හදලා මිනිස්සුන්ට හිම ගහනවා. ඉතින් මට එතකොට ඇති මට වයස නම් මතක නැහැ. මම අම්මත් එක්ක ගිය වෙලාවේ මම කරන්නේ ඒකට ගිහිල්ලා හිම මැෂින් හදලා ඒ යන්ත්‍රයට මම හිම දානවා. ඊපස්සේ ටික කාලයකට පස්සේ යන්ත්‍රය වැඩ කරන්නේ නැහැ. හිම එන්නේ නැහැ. ඊපස්සේ එතන ලොකු ප්‍රශ්නයක් ඇති. ඉතින් මේ වගේ හරි සුන්දර කාලයක්. ඒ කියන්නේ අපි හරි හෙක්ටික් ලයිෆ් එකකනේ ජීවත් වෙන්නේ මිනිස්සු විදියට නේද? ඇත්තටම අපි ඉතිහාසයේදී මිනිස්සු විදියට අපි ජීවත් වෙද්දී අපිට තිබ්බේ නෑ මේ ඩිග්‍රීස්, අපිට තිබ්බේ නෑ මේ වගේ මේ ස්ටේටස්, සෝෂල් ස්ටේටස්. හැබැයි අපි දැන් මේ තරංකාරී ලෝකෙත් එක්ක අපි හරිම කම්පිටිටිව් වෙලා අපි නියම් පුංචි අර අස්වැසිල්ලක් වගේ තමයි නත්තල කියලා කියන්නේ. ඉතින් අපි මේ නත්තල කියන එක හරියට පාවිච්චි කරන්න ඕනේ උපරිම විනෝදයක් ලබන්න ජීවිතේ නේ. මොකද හිතන්නේ? අනිවාර්යෙන් දැන් හරි විදිහට ඒක අර්ථවත් සමරන්න ඕනි කිව්ව මට මතක් වුණේ අර සැන්ඩ්‍රට් කිව්වා වගේ
දැන් අපි තරුණයෝ විදිහට අපි දැන් සමාජයේ ජීවත් වෙනකොට මමත් බෞද්ධ ඒත් මම ක්‍රිස්මස් පුළුවන් විදිහට සමරනවා. ඉතින් මම කැමතියි සමරන්න. මොකද අපි තාසයි ඒ අර ෆීලිං එක ගන්න. ඒ වගේ අපි හැමෝටම පුළුවන් නම් මල්ටි කල්චරල් සොසයිටි එක ජීවත් වෙන හින්දා අපිට ශ්‍රී ලාංකික විදිහට අපිට ඒ වාසිය තියෙනවා. අවස්ථාව තියෙනවා. ඉතින් අපි හැමෝටම පුළුවන් නම් ඒකතු වෙලා ඒ දේවල් බෙදා හදාගෙන ඒ සතුට, සමාදානය, ඒ සහයෝගය ඒ හැම එකත් එක්කම ජීවත් වෙන්න පුළුවන් නම් අපි තරුණ විදිහට අපි ඒ දේ පටන් ගන්නවා නම් මේ නතරත් එක්ක තරුණයන්ගෙන් අපිට ඒක පටන් ගන්න පුළුවන් නම් මම හිතන්නේ නත්තලේ අර්ථයේ සැබෑම අර්ථය අපිට පුළුවන් වෙයි ජනගත කරන්න නිවැරදිම විදිහට. අද අපි කතා කරන්නේ මේ නත්තලේ සිරිය අසිරිය විදිර ගමන් ඒ නත්තලේ උණු ඒ විනෝදයත් එක්ක අපි කතා කරන්නේ කොහොමද මේ අලෙවිකරණය නත්තලට ඒකාබද්ධ වෙන්නේ කියන කරුණ පිළිබඳව. අපි ගොඩක් දේවල් කතා කරා. අවසානයේදී බලමු මේ 6 දෙනාට මොන විදිහටද ඔවුන්ගේ නිගමනයන් එක්ක අපේ කතා බහ ඉවර කරන්න පුළුවන් වෙන්නේ කියලා මේ නත්තලේ. It's a cold season, a cold weather, but a merry feeling always. We're back with the final version, final chapter of this episode of Seethala Eethala, where these speakers are ready to give their final opinion on Christmas and how Christmas works with commercialization as well. Savin? අන්තිමට මොන වුණත් නත්තල කියන්නේ සතුට සාමය සහ නිදහස පිරි කාලයක්. ඒක නිසා Merry Christmas and Happy New Year. ඔව් සෙන්ඩ්‍රෝ අපි මාකටිං කන්සෙප්ට්ස් අපි මේ හැමදේම අපි මේ උත්සව සමයේ ඒ ඔක්කොමත් එක්ක අපි දකින මාකටිං ඉස්සරහට එන වෙළඳ කරන අපි කියනවා මායාවන් වලට අහු වෙන්නේ නැතුව හරි දේ හරි ප්‍රොඩක්ට්ස් හරි විදියට අරගෙන සහ අපේ තියෙන අපි ඉස්සෙල්ලා කතා කරා වගේ තියෙන අපේ ෆයිනෑන්ෂල් ස්ටැබිලිටි එක තියාගෙන අපි මේ මන්ත් එකත් දෙසැම්බර් මන්ත් එකත් හොඳින් සමරලා නැත්තන හොඳින් සමරලා අපි ඉදිරියත් ගැන හිතමින් වැඩ කටයුතු කරමු. අපේ අතීතයේ තිබිච්ච වැරදි හදාගෙන ඉස්සරහට ඒව රිපීට් නොකරන විදිහට වැඩ කරන්න හිතාගෙන අපි මේ සැරේත් ක්‍රිස්මස් සමරමු. නත්තල කියන්නේ හරිම සුන්දර දෙයක්. ඉතින් ජීවිතේ හරි සුන්දර මතක තමන්ගේ ආදරණීයන් සමග බෙදා හදා ගන්න හරි අපූර්ව කාලයක් නත්තල කියලා කියන්නේ. ඉතින් මේ නත්තලට ආදරය කරන්න නත්තලට ප්‍රේම කරන්න ලෝකෙත් එක්ක සතුටින් ජීවත් වෙන්න. අපි අවසානයේදී මේ යනවා. ඒක නිසා සතුටින් ජීවත් වෙන්න මේ නත්තල් සමරමින්. Ladies and gentlemen, my final remarks revolve around the fact that Christmas, just like everyone said, is a very celebratory season for everyone, just like every other festival is. And however, Christmas is truly Christmas when we celebrate it by giving light of love to those who need it the most. So as long as you take that home with you and help everyone around you, I think we'll be fine. නත්තල කියලා කියන්නේ තවත් එක්තරා ආකාරයක උත්සවයක්. ඉතින් අපි කතා කර විදිහට ඒ දේ මාකටිං ස්ට්‍රැටජිස් වලට අහු වෙන්නේ නැතුව අපි හරියාකාරව ඒ නත්තලේ පණිවිඩය සමාජයට රැගෙන යමු. අපි මේ ගත කරන්නේ නත්තලේ මිහිරියාව ඉතා ඉහළින්ම තියෙන කාලෙක. අපි අවුරුද්දේ ආසම කාලවකවානුවක් අවුරුද්ද ඉවර කරන්න ඔන්න මෙන්න තියලා නත්තලත් එක්ක බොහොම අපූර්වවට ගනුදෙනු කරන කාලයක. මේ නත්තලේ සැබෑම අර්ථයේ මිහිරියාව විඳ ගන්නට අවශ්‍යයි නම් ඔබට අවශ්‍ය නම් මේ ප්‍රේමය, සාමය, සතුට, විනෝදය මේ හැමදේම බෙදා හදා ගනිමින් නත්තල සමරන්න මේ අලෙවිකරණය කියන කාරණාවත් එක්ක අපි නත්තල සමරන්නේ කොහොමද කියන කාරණාව ගැන අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ. ඔබේ නත්තල ඔබට ආවේනික නත්තලක් කරගන්නට නම් ඔබට මේ ආගමික වශයෙන් නත්තලේ තියෙන මිහිරියාව විඳ ගන්නවා වගේම අලෙවිකරණය කොහොමද මේ නත්තලට යෙදෙන්නේ අපි ඒ තියෙන නත්තල් සැමරුම් එහෙම නැත්නම් අලෙවිකරණය අපිව මුලා කරන නත්තල් සැමරුම් වලට මුලා නොවි ආගමික වශයෙන් සංස්කෘතික වශයෙන් නත්තලේ තියෙන සැබෑ මිහිරියාව විඳගමු. එතකොට මේ අවුරුද්ද නත්තලත් එක්ක අපිට සතුටින් අවසන් කරන්න හැකියාව ලැබේවි. ඔබ සැමට සුබ නත්තලක්. Like I said, during Christmas, all roads lead home, even if those roads are full of marketing culture, shops and whatnot. See, it's okay.
it's okay that it's commercialized. What matters during Christmas is that you enjoy to your maximum. මම කැමති නත්තල සමාන කරන්න පාදමකට. සිද්ධිජි කිව්වා වගේම මාස 11කට පස්සේ අපි ඉවර කරනවා. අවුරුද්ද ඉවර කරද්දී අපිට හම්බෙන්නේ නත්තල. අපි දෙයක් ඉවර කරනකොට අපි හිතන්න කැමති මේ අපි කොච්චරනම් සුන්දරද මේ ජීවිතේ. අපි මේ ජර්නි එක කොච්චරනම් එන්ජොයි කරාද. Especially during Christmas. I said, give thanks when you enjoy. Because once that moment is gone, it will no longer be there. December will end, but January will dawn. But we wish you a Merry Christmas. That's Seethala Eethala wrapping up. Goodbye.